පෙන්වන්න යන්නේ ගෙදරදී ලෙහෙසියෙන්ම හදාගන්න පුළුවන් අප චට්නියක්. අයි බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. බාගිඩි දුණු අඹ ගෙඩි දෙකක්, ලූණු, සුදු ලූණු, කරපිංචා, රම්පේ, ඉඟුරු, කුරුඳු පොතු, ලුණු, මිරිස් කුඩු, සීනි, කහ කුඩු, එනිසාලට කිහිපයක්. වතුර, පොල් තෙල් හෝ වෙජිටබල් ඔයිල් සහ විනාගිරි. කපාගත් අඹ කෑලි සෝස් පෑන් එකට දාලා අවශ්‍ය තරමට වතුර එකතු කරනවා. මම නම් මේ සඳහා වතුර මේස හැඳි 4-5ක් එකතු කරගන්නවා. දැන් තැම්බීගෙන එන තරමට තියලා බෝල් එකකට දාගන්නවා. ලිප ඔෆ් කරනවා. ආයෙමත් ලිප ඔන් කරලා තෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. එයට අපි කුරුඳු පොතු, එනසල්, ලූණු, සුදු ලූණු, කරපිංචා, රම්පේ දාලා හොඳින් මික්ස් කරගන්නවා. විනාගිරි මේස හැඳ අතරක් දාගන්නවා. ලුණු කුඩු, ඉඟුරු, කහ කුඩු, මිරිස් කුඩු එකතු කර ගන්නවා. රත් වීගෙන එනකොට තම්බාගත් අඹ ටික දාලා හොඳට කවලම් කර ගන්නවා. ඒට සීනි මේස හැඳි 3කුත් එකතු කර ගන්නවා. විනාඩි 3ක් පමණ හොඳින් කලවම් කර ගන්නවා. දැන් අඹ චට්නිය හරි. දැන් අපි මේක ලිපෙන් එළියට අරගෙන සෝස් පෑන් එකෙන් බෝල් එකකට දාගන්නවා. මේක තමයි අප චට්නිය. හරිම සුවඳයි. ඒ වගේම මේකේ රසත් හරිම හොඳයි. ඉතින් ඔබටත් පුළුවන් මේ වගේ චට්නියක් හදලා ඒකේ රස බලලා මට ලයික් කරලා කමෙන්ට් කරන්න. මතක ඇද්ද සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකේ හමු වෙනතුරු ඔබට සුබ දවසක්.